स्किल्स श्रीलंका। आईबोवन आदरणीय दुवेपुते स्किल्स श्रीलंका वेडसटहन समगिन अपि अदत् ओबे निवसेट गोड वेदुने ग्राफिक निर्माण शिल्पी तवत् पाडमक समगिन अपे दुवल पुतालट मतक ऐति अपि दैन ग्राफिक निर्माण शिल्प शिल्पीय गैन क्षेत्रे गैन बहु देयक दान्नो अपि मुलैन मतक करला बैलुवोत् ग्राफिक निर्माण शिल्पे कियान्नी कुमक्द कोहोमद मे ग्राफिक क्षेत्रे गोड नगुणे ए वगेम ग्राफिक क्षेत्रे तीन रेकी अवस्था मोनवद ईलंगट ग्राफिक निर्माण शिल्पी एक वेनकोट अपिट अवश्य टूल्स मोनवद इक्विपमेंट मोनवद ए वगेम ईट पस्से अपि इगेन गत्त प्रधान ग्राफिक वर्ग देका वेक्टर ग्राफिक रास्टर ग्राफिक एवट अदाल सॉफ्टवेयर्स अभी हेम दयाक मैं इगन गेन अवसान ईलंगट अभी इगन गत्ता ये सॉफ्टवेयर्स भाविता करमी निर्माण करदी पाविचीकरण ग्राफिक एलिमेंट्स एक यानी मौलिक कोटास मनोवाद कियला ए अतरदी अभी वर्ण गेन पवा इगन गत्ता ईलंगट ए पाविचीकरपु ग्राफिक एलिमेंट्स ए मौलिक कोटास कोहोमद अभी प्रयोज भाविता करें एक संबंध कल गोडनगीम करें कहुमद कियला प्रिंसिपल्स ऑफ ग्राफिक डिजाइन याटते अभी अद्यने करा ඉතින් අපේ දුවල පුතාලා දැන් ග්‍රැෆික් නිර්මාණ ශාස්ත්‍රය ගැන බොහොමයක් දේ දන්නවා. අපි අද බලමු ග්‍රැෆික් නිර්මාණ නිර්මාණයක්. ඒ කියන්නේ කොහොමද මේ නිර්මාණයක් කරන්න අපි තව සැලකිලිමත් වෙන්න ඕන දේවල් මොනවද කියන එක. එක පාරට අපිට නිර්මාණයක් කරන්න බෑනේ. ඒ නිර්මාණයක් ගොඩ නැගෙන්න ඕන ගොඩ නගනකොට අපි මොනවද හිතන්න ඕනේ මොනවද සැලකිලිමත් වෙන්න ඕන කියලා තව දේ තියෙනවා. ඉතින් අපි අද ඒ දේවලුත් එක්ක ග්‍රැෆික් නිර්මාණ කිහිපයකත් හඳුනා ගනිමු. අද අපේ මාතෘකාව ඩිසයින් ආර්ට්වර්ක්. මොකද්ද මේ ආර්ට්වර්ක් කියලා කියන්නේ? दुवे पुते आर्टवर्क किया कियाने अपि मे कलिंग कथा करपु ओनेम ग्राफिक क्षेत्रय कदी करन निर्माण वेल्ट अपि आर्टवर्क किया कियनो ए कियाने मुद्रणय हो प्रचारणय हो ओनेम ग्राफिक क्षेत्रयकट अदालव करन निर्माण वेल्ट अपि आर्टवर्क किया कियनो एतकोट मे आर्टवर्क ए कियाने मे निर्माण आरंभयेदी अपि सलकिलिमत् वेन्न ओन देवल तियनो ईलंगट मे निर्माण करणातरतुरेदि अभी सलकिलिमत् वेन्न ओन देवल तियनो ईलंगट मे निर्माण अवसान कराट पस्से मेकपि मुद्रणयट हरि एहेम नैत्तम वेनत् प्रचारण माध्यमयकट हरि यमु करनवने अन्न ए यमु किरीम करद्दित् अपि सलकिलिमत् वेन्न ओन देवल तियनो इतिन् होंदट हितल तमयि अपि मे निर्माण करन्न ओने अपि पियवरेन् पियवर बलमु अभी मुलिम बलमु ग्राफिक निर्माण एक आर्टवर्क आरंभे अभी सलकिलिमत् देवल मनोवाद कियन अपे दूलपुताल पेनवन स्लाइड मेतन अभी विविध करुण कीप्या कथाकरल तीयनवा इतनी मुलिम अभी पेन्नुं कल दील तीन प्रिंटिंग मेथड ऑफ आर्टवर्क मुद्रण माध्य दुवेपुते ग्राफिक निर्माण शिल्पी एक निर्माण आरंभ करदिम सलकिलिमत्तेन्नो दयाक्तमय मोन माध्यंद मेक मुद्रणय कराने हेम नेत्ता मोन माध्यकट अपि मेक यमु कराने कियने मुकद ए माध्य अणुव अपि इतुरु वेड करान्नोने एक याने मुदुकांगे तोरा गैनीम पवा अपे ईलंग करुण मुदुकांगे तोरा गैनीम पवा अपि मुद्रणय समग हितान्नोने मुकद अपि मे करन निर्माणे अवसाने दे अपि मे अपि बलन डिस्प्ले एकक मे मॉनिटर एक तुलम तियागेन इन्नवने मेने यम मुद्रणयकट यमु करान्नोने एतकोट ए मुद्रणयेदी एक याने एक प्रिंट वेन आकारे प्रिंट वेन ए प्रिंटिंग मशीन एकट सुदुसु परिधि तमयि अपि मे निर्माणय करान्नोने එතකොට අපේ නිර්මාණය මොකද්ද අපේ ආර්ට්වර්ක් එක මොකද්ද මේක print වෙන්නේ මොන මාධ්‍යෙන්ද කියන එකත් අපි මුලින්ම හිතන්න ඕන කරුණක් ඊළඟට ඒ නිර්මාණයට අනුව අපි මෘදුකාංගය තෝරගන්නවා ඒ කියන්නේ software එක තෝරගන්නවා අපේ දුවල පුතාලා ඉගෙන ගත්තනේ vector softwares raster softwares නේද ඉතින් එතකොට ඔයගොල්ලෝ දන්නවා vector graphic එකක් නම් මොන softwares ද කරන්නේ raster නම් මොන software එකක්ද කරන්නේ ඇයි එහෙම කරන්න කියලා අපේ දුවල පුතාලා දන්නවනේ අන්න ඒ වගේ නිර්මාණයට ගැළපෙන්න අපි මෘදුකාංගය තෝරාගන්න ඕනේ ඒ කියන්නේ අපි logo එකක් එම නිර්මාණය කරනවා නම් අනිවාර්යයෙන්ම vector software එකක් තෝරගන්න ඕනේ अभी पिंतूराश्रित यम निर्माण करण अभी पिंतूरिया लसन करण किल एक पर्ण पिंतूरिया अलुत्ट हदन किल अन्न एहेना अनिवार्यम राष्ट्र सॉफ्टवेयर भाविता करोने वगेम अभी तव इगन रेसल्यूशन कलर्स गण अभी कलर सिस्टम दिखा गण कथा करा पहुगे पाड़मेदी आर जी बी कलर्स
සහ CMY ගේ කලර්ස්. එතකොට අන්න ඒ කලර් මෝඩ් එක රෙසලියුෂන් ඒවත් අපි සැලකිලිමත් වෙන්න ඕනේ නිර්මාණය ආරම්භයේදී. ඒ මොකද අපි රෙසලියුෂන් ඉගෙන ගනිද්දි අපිට හමු වුණා රෙසලියුෂන් අගය වෙනස් වුණොත් ක්වොලිටි එක වෙනස් වෙනවා. ඒ කියන්නේ රෙසලියුෂන් අගය අඩු එකේ ඉඳලා එකපාරට වැඩි කරොත් නැත්නම් වැඩි එකක ඉඳලා රෙසලියුෂන් අගය අඩු කරොත් ක්වොලිටි එකේ වෙනසක් සිද්ධ වෙනවා. එතකොට ඒක මුද්‍රණයේදී බලපානවා. ඒ ක්වොලිටි ලොස් නිර්මාණයක් අපි print කරලා හරියන්නේ නැහැ නේ. ඒ වගේම තමයි කලර් මෝඩ් එක. එතනදී දුවේ පුතේ අපි හිතමු අපි මුද්‍රණය කරනවා නම් අපි ඔෆ්සෙට් මුද්‍රණයට පාවිච්චි කරන නිර්මාණයක් අපි හදන්න ඕනේ කලර් මෝඩ් එක CMYK. ඒ කියන්නේ සයන්, මැජෙන්ටා, yellow, black කියන වර්ණ වලින් තමයි අපි නිර්මාණය ගොඩනගන්නේ. මොකද මුද්‍රණය වෙන්නේ මේ කලර්ස් වලින් තමයි මුද්‍රණය සිද්ධ වෙන්නේ. එතකොට ඔය අපේ දුවල පුතාලා දන්නේ නැතුව RGB කලර්ස් වලින් නිර්මාණය කරනවා. අන්න එතනදී අපි හිතමු දීප්තිමත් නිල් පැහැයක් භාවිතා කරා කියලා. දීප්තිමත් නිල් පැහැයක් භාවිතා කරලා නිර්මාණය ඔයා මුද්‍රණයට යවුවොත් මුද්‍රණය වෙලා එද්දී අර ඔයා යොදපු නිල් පාට නෙමේ තියෙන්නේ. අර දීප්තිමත් නිල් වර්ණය මුද්‍රණය වෙන්නේ නැතුව ටිකක් ඩල් කලර් එකක් ටිකක් අව පැහැ ගැන්වුණු නිල් පැහැයක් තමයි මුද්‍රණය වෙලා එන්නේ. ඉතින් එතකොට ගැටලුවක් තියෙනවනේ. ඒකටත් මම දුවල පුතාලට කලින් කියලා දුන්නා අපි අපිට කොච්චර පියවි හැට පේන වර්ණ තිබුණත් මුද්‍රණය වෙන කියන්නේ CMYK කලර් පරාසයක් තියෙනවා වෙනම ඒ වගේම RGB කලර් පරාසයක් තියෙනවා කියන එක අපි ගිය සතියේ ඉගෙන ගත්තා. ඉතින් එතකොට ඉන්න ඒ දේවල් වල දැනුමත් එක්ක තමයි අපි මේ නිර්මාණය ආරම්භ කරන්න ඕනේ. ඒ කියන්නේ නිවැරදි කලර් මෝඩ්ස් භාවිතා කරන්න ඕනේ. අපි ආරම්භයේදී නිවැරදි මෝඩ් එක පාවිච්චි කරේ නැත්නම් අවසානයේදී print වෙලා එන්නේ වෙනත් විදිහකට. එතනදී අපිට ගැටලුවක් සිද්ධ වෙන්න පුළුවන්. හොඳයි. ඊළඟට දුවේ පුතේ size of the artwork. Size එක අපි artwork එකක size එක ගත්තාම ඒක දෙවිධයකට ගන්න පුළුවන්. සමහර අවස්ථාවලදී කස්ටමර්ගේ අවශ්‍යතාවයට අනුව අපි ප්‍රමාණය තීරණය කරනවා. ඒ කියන්නේ අපි හිතමු බැනර් එකක් හදනවා, එහෙම නැත්නම් නේම් බෝඩ් එකක් නාම පුවරුවක් හදනවා. අන්න ඒ අවස්ථාවකදී ඒ නාම පුවරුව ඒ පරි කියන්නේ ඒක නිර්මාණය කරගන්න අවශ්‍ය කෙනාට අවශ්‍ය සයිස් එකෙන් තමයි එයා කියන්නේ. එයාට ඕනේ ලොකු හරහට දින ලෑන්ඩ්ස්කේප් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් පෝට්‍රේට් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවකදී කස්ටමර්ගේ අවශ්‍යතාවයට අපි මුල් තැන දෙනවා. ඒ වගේම තමයි ස්ටෑන්ඩඩ් සයිසස් තියෙනවා. ඒ කියන්නේ සම්මත අගයන්. සම්මත ප්‍රමාණයන් තියෙන තැන්වලදී අපි මේ සම්මත අගයන් වලින් තමයි අපි මේ නිර්මාණය ආරම්භ කරන්නේ. ඉතින් ඒ විදිහට අපි නිර්මාණයක් කරද්දී කස්ටමර්ගේ අවශ්‍යතාවය මත වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ස්ටෑන්ඩඩ් සම්මතයන්ගේ හැටියට අපිට නිර්මාණය ආරම්භ කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා දුවේ පුතේ මාජින්ස්. මාජින්ස් සහ බ්ලීඩ් කියන දෙක ගැනම අපි කතා කරලා කරමු. අපි දුවල පුතාලා දන්නේ නැහැනේ මේ මාජින්ස් සහ බ්ලීඩ් කියන්නේ මොනවද කියන එක. අපි බලමු. බලන්න ඊළඟ ස්ලයිඩ් එක. මේ රූප සටහනේ ඔගොල්ලන්ට පේනවා අපි පළවෙනි ඉහලින්ම තියෙන රූපය බැලුවොත් මුලින්ම තියෙන crop mark, safe area, trim, bleed කියලා අවස්ථා කීපයක් තියෙනවා. ඔතනින් අපි ওই safe area කිව්ව කොටස තමයි margin කියලා කියන්නේ. safe area එක තමයි margin එක කියලා කියන්නේ. ඇයි අපිට margin එකක් අවශ්‍ය වෙන්නේ? ඔගොල්ලෝ හිතන්න දැන් මේ wild cam කියන නිර්මාණය තියෙන්නේ. මේක visiting card එකක් විදියට හදපු නිර්මාණයක්. එතකොට මේ නිර්මාණයේදී අපි ටෙක්ස්ට් එක එහෙමත් නැත්නම් අකුරු යොදලා තියෙන්නේ සේෆ් ඒරියා එකේ. ඒ කියන්නේ ඇතුළෙන්ම තියෙන ඔගලන්ට පේනවා කඩඉරි වලින් සටහන් කළා. අන්න ඒ කොටස තමයි අපි සේෆ් ඒරියා එක කියලා කියන්නේ. අපි මේ නිර්මාණ සිද්ධ කරාට පස්සේ අනිවාර්යයෙන්ම මුද්‍රණය කරනවානේ. ඒ මුද්‍රණය කරද්දී අපි විසිටින් කාඩ් එකක් නිර්මාණය කළ මුද්‍රණය කරා කියලා කියමු. අපි එක කාඩ් එකක් නෙමෙයි මුද්‍රණය කරන්නේ. කාඩ්ස් කිහිපයක්. අපි ඔවට 10 up කියනවා, 6 up කියනවා. ඔය විදිහට මුද්‍රණේ භාවිතා වෙන වචනක් තියෙනවා වෙනස්. ඔගොල්ලෝ දන්නේ නැති. ඒතර අන්න ඒ ආකාරයට ගොඩනගලා තමයි අපි මුද්‍රණය කරන්නේ. ඒ කියන්නේ එක ෂීට් එකකට අපි හිතමු විසිටින් කාඩ් 10ක් දාලා තමයි print කරන්නේ. එතකොට ඉතින් එක ෂීට් එකක තියෙනවා කියලා කියන්නේ අපිට අනිවාර්යෙන් කපන්න සිද්ධ වෙනවනේ නේද? අන්න එහෙම කපලා ගන්නකොට අපි බැරි වෙලාවත් ඒ කැපීම කරද්දි අපේ දුවල පුතාලා බලන්න මේ ස්ලයිඩ් එක ඒකේ තියෙනවා නේද ට්‍රිම් කියලා.
පළවෙනි රූප සටහනේ සහ දෙවෙනි රූප සටහනේ තියෙන ට්‍රිම් කියලා ඒරියා එකක් අන්න ඒ ට්‍රිම් ඒරියා එකෙන් තමයි කට් කරන්නේ. එතකොට යම් අවස්ථාවකදී අපේ කට එක පොඩ්ඩක් එහා මෙහා වුණොත් කට් කිරීමේදී ඇතුල් පැත්තෙන් කට් වුණොත් මාජින් අපි ඇතුල් පැත්තෙන් කට් වුණොත් අපි ට්‍රිම් ඒරියා එක ළඟටම ටෙක්ස්ට් එක දාලා තිබ්බොත් මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම අපි අකුරු කැපිලා ඉවත් වෙන්න පුළුවන්නේ. අන්න ඒ නිසා තමයි අපි සේෆ් ඒරියා කියලා කොටසක් පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මාජින් එකක්. අපි සාමාන්‍යයෙන් ට්‍රිම් ඒරියා එකේ ඉඳන් මිලිමීටර් 3ක් ඇතුළට මාජින් එක තියෙනවා. සමහර නිර්මාණවලදී මාජින් එක මිලිමීටර් 5ක් දක්වා වෙන්නත් වෙන අවස්ථාත් තියෙනවා. එතකොට අන්න ඒ සේෆ් ඒරියා එකෙන් ඇතුලේ තමයි අපි ටෙක්ස්ට් එක යොදන්නේ. හැබැයි सेफ एरिया पीटत ट्रिम एरिया पीटत उगलंट पेन तब ब्लीड कील एरिया मे ब्लीड कील की पूते अभी ट्रिम एरिया निर्माण खट वेदी अभी क्यों एतुलेंकुनो मजि अभी मिलीमीटर तो ना तिब्बे एतुलेंकुनो तपे टेक्स्ट हानिया नोवेन्न वगे अभी हित मुख एलियनो मुखद वेन्नी एक ट्रिम एरिया पीटत कैपुनो අනිවාර්යෙන්ම අර පේපර් එකේ කලයක වයිට් බෑග්ග්‍රවුන්ඩ් එකක් ඉතුරු වෙන්න පුළුවන් අපේ මේ නිර්මාණේ. අන්න ඒ නිසා අපි මොකද කරන්නේ? මිලිමීටර් 3ක බ්ලීඩින් ඒරියා එකක් නිර්මාණය වටේ යොදනවා. ඒ යොදලා ඒ එතකොට ට්‍රිම් ඒරියා එකෙන් පිටත කැපුණත් නිර්මාණයේ වර්ණයම තමයි අපිට ලැබෙන්නේ. මම උදාහරණයක් පෙන්වන්නම්කෝ දුවල පුතාලට. දැන් මේ රූපේ බලන්න. මෙතනදී ඔගලන්ට පේනවා සේෆ් ඒරියා එක කියලා තියෙනවා 3 mm මාජින්. ඒ මාජින් එකෙන් ඇතුලේ තමයි අපි ටෙක්ස්ට් එක දාන්නේ. හැබැයි යටම තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක් දාලා. හැබැයි ඒ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක අපි දාලා තියෙන්නේ අර බ්ලීඩ් ඒරියා එක දක්වාම. එතකොට ට්‍රිම් ඒරියා එකෙන් කැපුණට කිසිම ගැටලුවක් නැහැ. මොකද ට්‍රිම් ඒරියා එකෙන් පිටත කැපුණත් රූපය තියෙනවා. ඇතුළතින් කැපුණත් රූපය තියෙනවා. ඉතින් ඔය විදිහට මේ බ්ලීඩ් සහ මාජින් කියන දේ ඉතාම වැදගත්. අපි ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ නිර්මාණයක් කරද්දී මේ බ්ලීඩ් සහ මාජින් ගැන. අපි ඊළඟ ස්ලයිඩ් එකෙන් පෙන්වුම් කරන්නේ මේ ඩිසයින් වර්ග කීපයක්. අපිට පුළුවන් මෙතනදී අපි අර මෙච්චර වෙලා කතා කරපු බ්ලීඩ් සහ මාජින්ස් වගේ දේවල් යොදලා නිර්මාණ කරන ආකාරය බලන්න. හොඳයි අපි බලමුකෝ අපේ ඊළඟ ස්ලයිඩ් එක. මෙතනදී ඔයගලන්ට පෙන්වුම් කරලා තියෙනවා බිස්නස් කාඩ් එකක් නැත්නම් විසිටින් කාඩ් එකක්. මේකට තියෙනවා සම්මත අගයක්. මම කිව්වේ සම්මත අගයන් සහ පාරිභෝගිකයේ අවශ්‍යතාවය මත අපි කරන ප්‍රමාණයන් ගන්නවා. ඉතින් අන්න ඒ වගේ මේක සම්මතයට 90 සෙන්ටිමීටර් 9.5. එහෙමත් නැත්නම් මිලිමීටර් 90.5 කියලා කියනවා. එතන මේ නිර්මාණයේදීත් බලන්න බ්ලීඩ් ඒරියා එක 3 mm තියෙනවා. මාජින් එකත් 3 mm තියෙනවා. එතකොට මේ වගේ නිර්මාණයකදී ඒ ව්‍යාපාරිකයාගේ තොරතුරු ඇතුළත් කළා. අපි මේ සටහන් කළා තියෙන තොරතුරු ඇතුළත් කළා තමයි නිර්මාණය සිද්ධ කරන්නේ. බලමු තවත් නිර්මාණයක්. මෙතනදී බ්‍රෝචර්ස්. එහෙම නැත්නම් අපි කියනවා හෑන්ඩ් බිල් කියලා කියනවා, අත්පත්‍රිකා, ෆ්ලයර්ස් කියලා කියනවා. මේ නිර්මාණවලදීත් අර විදිහටම බ්ලීඩ් සහ මාජින්ස් යෙදෙනවා. බ්ලීඩ් එක මිලිමීටර් 3ක්, මාජින් එක මිලිමීටර් 3ක් ලෙස නිර්මාණය සිදු කරද්දී භාවිතා කරන්න ඕනේ. මොකද මේ හැමදේම ප්‍රින්ට් කළා, එක ෂීට් එකක ප්‍රින්ට් කළා, කට් කළා තමයි අපේ අතට එන්නේ. හොඳයි. ඊළඟට දුවේ පුතේ බුක් කවර්ස්. මෙන්න මෙතනදී පොඩි වෙනසක් වෙනවා. අපි කලින් කිව්වා මිලිමීටර් 3යි මාජින් තියන්නේ කියලා. හැබැයි බුක් එකකදී අපි කවර් පේජ් ඩිසයින් එකකදී මිලිමීටර් 5ක් අපි වෙන් කරනවා මාජින් එකට. එතන ප්‍රධානම හේතුව තමයි පොතක් සැකසුවට පස්සේ ඒකේ ෆිනිෂින් එක තව වැඩි වෙන්න අපි පොතේ තුන් පැත්තක් නැවතත් පොත ප්‍රින්ට් කරලා අවසානයේදීත් අපි කපනවා. අපි ඒකට ෂේව් කරනවා කියලත් කියනවා. ඉතින් අන්න එතනදී පොතේ තවත් අලංකාර වෙන්න තමයි අපි ඒ විදිහට මිලිමීටර් 5ක් වැඩිපුර තියලා අවසානයේදීත් ආයෙ ෂේව් කරලා ගන්න. ඒ වගේම දුවල පුතාලට පේනවා මේ මැද්දේ තියෙනවා ස්පයින් කියලා. මම එක්සැම්පල් එකකට යොදලා තියෙනවා. පිටු 500ක් තියෙනවනම් මිලිමීටර් 25ක් ස්පයින් එක අපේ දුවල පුතලා බලන්න පොතක් අරගෙන ස්පයින් එක පොත නැව්වහම මැද්දේ නාරටිය වගේ තියෙන්නේ. සමහරවිට කතුවරයාගේ නම පොතේ නම එහෙම දාලා තියෙන්නේ. අන්න ඒක තමයි ස්පයින් එක කියලා කියන්නේ. ඒ ස්පයින් එක පොතේ තියෙන පිටු ගණන එහෙම නැත්නම් ඒ පිටුවල ඝනත්වය අපි GSM වගේ කියලා කියන්නේ. ඒ ඝනත්වයන් ඒවට අනුව තමයි පොතේ ස්පයින් එකේ ප්‍රමාණය වෙනස් වෙන්නේ. ඉතින් අපි මේ හැම දෙයක්ම සැලකිලිමත් වෙන්න ඕනේ මේ නිර්මාණ කරද්දී. ඊළඟට මම පෙන්නනවා මේ වගේම දැන් අපි කතා කරේ පොතක පිට කවරය ගැනනේ. පොතක ඇතුළත පිටු යොදද්දී ඒ සියලුම පිටු left pages සහ right pages විදිහට වෙන් වෙනවා. ඒ වගේම margins වලදී අපි left margin right margin කියලා කියන්නේ නැහැ.
මොකද දකුණු පිටුවක අපි දකුණත් පිටුවක් ගත්තොත් එහෙම දකුණත් පිටුවේදී left margin එක තියෙන පැත්ත නෙමෙයි left page එකකදී left margin එක තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි පොතක් bind වෙන නිසා අපි ඒකෙදි භාවිතා කරනවා inside margin කියලා. ඒතර ඇතුළත margin එකෙන් තමයි අපි මේ පොත bind කරන්නේ. ඉතින් ඔය දේවල් ගැන ඉගෙන ගන්න මෙහෙම බෑ. අපේ පාඨමාලාවක් හදාරලා මේ ගැන වැඩිදුර හදාරලා ඕගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ මේ දේවල් ගැන. හොඳයි. ඊළඟට logos. Logos කියන්නේ ඉතා වැදගත් දෙයක්. අපි කලිනුත් logos ගැන කීප වතාවක් කතා වෙලා තියෙනවා. ලෝගෝ එකක් නිර්මාණය කරද්දී අනිවාර්යයෙන්ම අපි පටන් ගැන්මේදීම නිර්මාණය සිද්ධ කරන්නේ නැහැ පරිගණකය තුල. මුලින්ම ස්කෙච් එකක් ගොඩනගන්න ඕනේ. ඒ කියන්නේ දල සටහනක් ගොඩනගන්න ඕනේ. මේ රූප සටහන් වල පෙන්වලා තියෙන්නේ ඒ වගේ දල සටහන් කිහිපයක්. ඒ දල සටහනක් ගොඩනගලා ඒක තමයි අපි software භාවිතයෙන් නිර්මාණය කරන්නේ. අපි දන්නවා ලෝගෝ එකක් නිර්මාණය කරනවා නම් අනිවාර්යයෙන්ම vector software එකක් භාවිතා කරන්න ඕනේ. හොඳයි. ඒ වගේම ලෝගෝස් වල තියෙනවා විවිධ වර්ග. බලන්නකෝ මේ තිරේ දිහා. මෙතනදී වර්ග කීපයක් පෙන්눔 කරලා තියෙනවා. letter mark. එහෙමත් නැත්නම් අකුරු වලින්ම නම කියවෙන ලෝගෝස්. එහෙම නැත්නම් දැන් අපි letter mark එකක් කියලා කිව්වොත් අර කෙටි නම, දිග නමක් තියෙන ආයතනයකට අපිට පුළුවන් කෙටියෙන් නම ප්‍රසිද්ධ කරගන්න අකුරු කිහිපයකින්. ඊළඟට word mark කියලා කිව්වහම ඒ ආයතනයේ නම එක වචනකින් තමයි මේ word mark එකෙන් logo එකක් නිර්මාණය කරද්දී අපි ගොඩනගන්නේ. ඒ කියන්නේ letter mark නම් අකුරු කිහිපයක් භාවිතා කරලා logo එක නිර්මාණය කරන්න පුළුවන්. word mark නම් අපිට පුළුවන් ඒ ආයතනයේ නමේ වචනයක් භාවිතා කරලා logo එකක් නිර්මාණය කරන්න. ඊළඟට pictorial mark. රූපමය සලකුණක්. ඒ කියන්නේ logo එකට අපිට රූපයක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි ට්වීට් වගේ ගත්තාම නේද දුවල පුතාලා දන්නවනේ නිල් පාට කුරුල්ලෙක් ඉන්නේ. ඉතින් එතකොට අකුරු මුකුත් නැහැ. නමේ මුකුත් නැහැ. හැබැයි රූපෙන් අපි ඕනම කෙනෙක් දන්නවා මේ තමයි ට්වීට්. ඒ වගේ රූපමය විදිහටත් අපිට logo නිර්මාණය කරන්න පුළුවන්. ඊළඟට abstract mark. ඒ කියන්නේ වියුක්ත සලකුණක්. ඒ කියන්නේ මේක දැක්කහම අපිට අපි අඳුරන රූපයක් නෙමෙයි. ඒ නමින් කියවෙන රූපයක් නෙමෙයි. වෙනස්ම රූපයක් භාවිතා කරලා ලෝගෝ එකක් නිර්මාණය කරනවා. ඒ ලෝගෝ එක ඒ ලෝගෝ එකෙන් තමයි මේක ප්‍රචලිත කරගන්නේ මේ රූපය අනුව. තවත් තියෙනවා ලෝගෝ වර්ග. mascot logo. පින්තූර කියන්නේ drawings ඉදිරි කාටුන් එකක් වෙන්න පුළුවන්. යම් රූපයක් කියන්නේ ඇඳපු රූපයකින් සම්පූර්ණ රූපයකින්ම අපි නිරූපණය කරන ලෝගෝ එකක්. ඒවට අපි කියනවා mascot logo කියලා. ඊළඟට combination mark කියලා කියන්නේ සංයෝජනයක්. ඒකට අකුරු තියෙන්න පුළුවන්, ඇඳපු රූප තියෙන්න පුළුවන්. ඒ හැමදේම එකතු කරලා තමයි මේ combination mark එකක් හදන්නේ. එහෙමත් නැත්නම් emblem logo. මේ logos ගොඩක් වෙලාවට ටිකක් සංස්කෘතිකමය විදිහට තමයි නිර්මාණය වෙන්නේ. පෞරාණික විදිහට සාමාන්‍යයෙන් පාසල් වලට, රජයේ ආයතන වලට වගේ තමයි මේ වගේ ලෝගෝස් නිර්මාණය කරන්නේ. බලන්න නේද අපි ලෝගෝ එකක් අපි ලෝගෝ ඕන තරම් දැකලා තියෙන. හැබැයි මේ ලෝගෝත් වර්ගීකරණය වෙනවා. එතකොට අපි ලෝගෝ එකක් නිර්මාණය කරද්දී මොන වගේ ලෝගෝ එකක්ද? වර්ඩ් මාක් එකක්ද නැත්නම් පික්ටෝරියල් එකක්ද? ලෙටර් මාක් එකක්ද? මොකක්ද කියන එක හිතලා තමයි අපි නිර්මාණයක් ගොඩනගන්නේ. හොඳයි. ඊළඟට අපි තව දෙයක් හිතන්න ඕනේ. අපි මේ නිර්මාණ කරද්දී දැන් අපි කතා කරා බිස්නස් කාඩ්, ෆ්ලයර්ස්, එහෙම නැත්නම් ලෝගෝ යම් ඕනම නිර්මාණයක් කරද්දී අපි සැලකිලිමත් වෙන්න ඕන දේවල් තියෙනවා. පොදුවේ ඒ කියන්නේ අපි නිර්මාණයකට පින්තූරයක් භාවිතා කරනවා නම් ඒ පින්තූර ඇද්දීමට ලක් කරලා තලලා ක්වොලිටි ලොස් කරපු පින්තූර පාවිච්චි කරන්න බෑ. හරිද? ඒක තමයි මම පළවෙනියෙන් කියලා දෙන්නේ. ඊළඟට අපි මාධ්‍යයක් පාවිච්චි කරනවා නම් ඒ මාධ්‍ය ඒ කියන්නේ සිංහල මාධ්‍යෙන්ද ඉංග්‍රීසි මාධ්‍යෙන්ද ඒව ගැනත් අපි නිවැරදිව සැලකිලිමත් වෙන්න ඕනේ. බැලන්ස් ද වයිට් ස්පේස්. වයිට් ස්පේස් එක ගැන අපි කලින් ඉගෙන ගත්තා. අපි එක ගොඩේ අකුරු ටික දාලා තිබ්බොත් අපිට කියවන්න ආස හිතෙන්නේ නැහැ නේද? ඉතින් ඌ වගේ අර ස්පේස් වැඩි කරලා තමයි අපි නිර්මාණයක් ලස්සන කරගන්නේ. ඉතින් ඔය වගේ කරුණු කීපයක් තියෙනවා. යූස් ද රයිට් ටූල්ස් ඇන්ඩ් කලර්ස්. keep your line length short. දිග වැකි දාන්න නැහැ. අපි ටිකක් කෙටියෙන් තමයි නිර්මාණයක් සිද්ධ කරන්න ඕනේ. ඊළඟට alignments. අපි alignment ගැනත් principle වලදී කතා කරා. එතකොට අපි දන්නවා alignments use කරන්නේ ඇයි කියන එක. don't use too many effects. අපි නිර්මාණයකට දන්න සියලුම effects දාලා හරියන්නේ නැහැ. එක එක කොටස් වලට එක එක effects කියලා ගොඩාක් effects දාලා නිර්මාණය කරන එක ලස්සන නැහැ. ඒ නිසා effects උනත් ඕනාට වඩා පාවිච්චි කරන්න පුරුදු වෙන්න එපා. ඊළඟට keep it simple.
හැම දෙයකම හැම නිර්මාණයක්ම හරිම සිම්පල් තියාගන්න. මොකද අපි කියන්නේ අපි නිර්මාණයක් බලද්දී ඒක සංකීර්ණ වුණාම අපිට බලන්න හිතෙන්නේ අකුරු පුරෝලණම් පින්තූර පුරෝලණම් ඉෆෙක්ට්ස් පුරවලණම් අපිට ආස හිතෙන්නේ නැහෙනි. හැබැයි කෙනෙක්ගේ ආකර්ෂණය ගන්න අපිට පුළුවන් හරි සිම්පල් විදිහට නිර්මාණය කරන්න. සරල විදිහට දැක්කහම අපිට අපහසුාවක් නැතුව අපේ ඇසට ප්‍රිය විදිහට අපිට බලන්න පුළුවන් විදිහට අපි නිර්මාණ ගොඩනගන්න ඕනේ. හොඳයි. ඔය දේවල් තමයි අපි නිර්මාණයක් සිදු කරද්දී සැලකිලිමත් වෙන්න ඕන දේවල්. එතකොට අපි කතා කරා නිර්මාණය ආරම්භයේදී මොනවද කරන්න ඕනේ? මොනවද සැලකිලිමත් වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ නිර්මාණයක් ගොඩනගාගෙන යනකොටත් අපි මොනවද සැලකිලිමත් වෙන්න ඕනේ කියලා කතා කරා. ඊළඟට අපි දැන් නිර්මාණය කරලා අවසන්නේ අපි මේක මුද්‍රණයට හෝ ප්‍රචාරණයට දෙද්දී දෙනකොට සැලකිලිමත් වෙන්න ඕන දේවල් මොනවද කියන එකත් බලන්න ඕනේ. හොඳයි. මුලින්ම තියෙනවා appropriate file extension. ඒ කියන්නේ එක්ක අපි කියන්නේ ෆයිල් ෆෝමැට් එක ෆයිල් එක්ස්ටෙන්ෂන් අපි කියන්නේ JPG වෙන්න පුළුවන් TFPSD ෆයිල් ෆෝමැට්ස් නිවැරදි ෆයිල් ෆෝමැට් එක දෙන්න ඕනේ අපි මුද්‍රණයට. එක එක මුද්‍රණ කටයුතු වලදී එක එක ෆයිල් ෆෝමැට්ස් භාවිතා වෙනවා. දැන් අපි ෆොටෝ print එකකට දෙනවා නම් අපි JPG ෆයිල් ෆෝමැට් එක දෙනවා. offset print එකකට දෙනවා නම් අපිට පුළුවන් PDF ෆයිල් ෆෝමැට් එකක් දෙන්න. ඉතින් ඕ වගේ වර්ගයෙන් වර්ගේ මුද්‍රණ වර්ගයෙන් වර්ගයට අපි නිවැරදි ෆයිල් ෆෝමැට් එක දෙන්න ඕනේ. හොඳයි. ඊළඟට කියනවා ෆයිල් links. check images are correctly attached. අපි නිර්මාණය දෙනවා images සමහර ඒවා නැති වෙලා. ඉතින් එහෙම වෙන්න බෑ. අපි දෙන ආර්ට් වර්ක් එක තුල අපි යොදපු ඉමේජස් සියල්ලම ලින්ක් වෙලා තියෙන්න ඕනේ. ඒතකොට එක එක සොෆ්ට්වෙයාර්ස් වල අපි එක එක විදි ක්‍රම පාවිච්චි කරනවා. ඉතින් ඒ ක්‍රම වලින් අපි පින්තූර ටිකක් නිර්මාණයට ලින්ක් වෙලා තියෙනවද කියලා බලලා තමයි අපි දෙන්න ඕනේ. එහෙම ලින්ක් වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම අපි පින්තූර ඒකට ලින්ක් කරන්න ඕනිමයි. ඒව ගැන හොඳට සැලකිලිමත් වෙන්න ඕනේ. ඊළඟට ෆොන්ට්ස්. ෆොන්ට්ස් වලදී අපි ටෙක්ස්ට් පාවිච්චි කරානේ. අපිට ක්‍රම දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. එක්කෝ අපි පාවිච්චි කරපු ටෙක්ස්ට් ටෙක්ස්ට් වලට අදාළ ෆොන්ට් ෆයිල්ස් වෙනම දෙන්නත් පුළුවන්. print එකට යවද්දි ෆොන්ට් ෆයිල් එකක් යවන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් අකුරු convert කරන්න objects හැටියට. ඒ කියන්නේ අපි දෙන art work එකේ ටෙක්ස්ට් එක වෙන තැනක open කරද්දි ටෙක්ස්ට් එක වෙනස් වෙන්නේ නැහැ. ටෙක්ස්ට් එක ඔබ්ජෙක්ට් එකක් බවට පත් කළා තමයි දෙන්නේ. අපි ඒකට කියනවා ක්‍රියේට් අවුට්ලයින් කරනවා කියනවා කන්වර්ට් ටු කර්ව් කරනවා කියලා කියනවා. ඔය ඔප්ෂන්ස් පාවිච්චි කරලා හරි අපිට පුළුවන් ටෙක්ස්ට් එක වෙනස් නොවන ආකාරයට නිර්මාණය මුද්‍රණයට යවන්න. ඊළඟට send as package. දැන් මම කිව්වනේ ඉමේජස් ලින්ක් වෙලා තියෙන්න ඕනේ. ඊළඟට ෆොන්ට්ස් එක්ක ෆොන්ට් ෆයිල්ස් යන්න ඕනේ. එහෙම නැත්නම් ෆොන්ට් ටෙක්ස්ට් එක කන්වර්ට් කරලා යවන්න ඕනේ. ඒ වගේම නියමිත ෆයිල් ෆෝමැට්ස් යවන්නත් ඕනේ. දැන් ඔය දේවල් අපි වෙන වෙනම කරනවා වගේම සමහර සොෆ්ට්වෙයාර් වල අපිට පුළුවන් මේක පැකේජ් එකක් විදිහට සේව් කරන්න. ඒ කියන්නේ අපිට පැකේජ් එකක් විදිහට සේව් කරද්දී ඒ සේව් වෙන ෆෝල්ඩරය තුල ඒ සේව් වෙන ෆයිල් එකේ සොෆ්ට් කෝපි එකක් ඊළඟට ඒකට භාවිතා කරපු ෆොන්ට්ස් මොනවද ඒකට පාවිච්චි කරපු ඉමේජස් ටික ලින්ක් වෙලා ඒ හැමදේම සහිතව අපිට මේ ආර්ට් වර්ක් එක මුද්‍රණයට යවන්න පුළුවන්. ඉතින් ඒක ගොඩාක් හොඳ ක්‍රමයක් පැකේජ් එකක් හැටියට සේව් කරලා යවන එක. මොකද ෆොන්ට් මිස් වෙන්නෙත් නැහැ, ඉමේජස් මිසින් වෙන්නෙත් නැහැ. ඊළඟට හැමදේම අපේ ෆයිල් ෆෝමැට්ස් පවා නිවැරදිව එකතු වෙලා තමයි නිර්මාණය මුද්‍රණයට අපි යවන්නේ. ඉතින් දැන් තේරෙනවද අපේ දුවල පුතාලට අපි නිර්මාණයක්, ඒ කියන්නේ ආර්ට් වර්ක් එකක් ආරම්භයේදී සැලකිලිමත් වෙන්න ඕනේ. ආර්ට් වර්ක් එක කරගෙන යනකොට ඒ අතරතුරේදීත් ගොඩාක් දේවල් අපි හිතලා සැලකිලිමත් වෙන්න ඕනේ. ඊළඟට අවසන් කරාට පස්සේ ඒක මුද්‍රණයට හරි ප්‍රචාරණයට හරි අපි මේ නිකුත් කරන මාධ්‍යයට ගැළපෙන විදිහට මෙන්න මේ දේවල් ගැනත් සැලකිලිමත් වෙලා තමයි යවන්න ඕනේ. ඉතින් අපි මේ දේවල් හොඳට අධ්‍යයනය කරන්න ඕනේ හොඳ නිර්මාණ ශිල්පියෙක් වෙන්න. අපිට කාල වේලාව අඩුයිනේ. ඉතින් අපිට ලොකු පරාසයක් කතා කරන්න අමාරුයි මේ කාල වේලාව තුළ. ඕගොල්ලෝ කැමති නම් ඕගොල්ලන්ට පුළුවන් අපේ දුවල පුතාලට පුළුවන් මෙවැනි වෘත්තියන් පිළිබඳ හොඳින් අධ්‍යයනය කරන්න පාඨමාලාවක් සිදු කරලා මේවා පිළිබඳ අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ වගේම මේ අද කතා කරපු දේවල් නැවත බලන්න YouTube චැනලයේ ඔස්සේ නැවත බලලා තවත් දැනුම වර්ධනය කරන්න. අපි අද කතා කරපු මේ ලෝගෝ වර්ග, බ්ලීඩ් ගැන, මාජින්ස් ඒ වගේ දේවල් ගැන අනිවාර්යෙන්ම තොරතුරු හොයන්න අන්තර්ජාලය තියෙනවා කියලා කියන අපිට ඕනම දෙයක් හොයන්න පුළුවන්. ඉතින් ඒ වගේ තොරතුරු හොයලා ඒ වර්ග ගැන හැම දෙයක්ම තව තවත් අධ්‍යයනය කරන්න. එතකොට අපේ දුවල පුතාලට යම් ගැටලුවක් සිදු වුණොත්
අපේ WhatsApp අංක අපේ තිරේ දිස් වෙන WhatsApp අංකයට පණිවිඩයක් යොමු කරලා ගැටළු යොමු කරන්නත් පුළුවන්. එහෙනම් අදට නියමිත කාලය අවසන් අපි නැවත තව දවසකින් හමු වෙනතුරු සියලු දෙනාටම ආයුබෝවන්.